ඔයාලට WhatsApp account එකක් තියෙනවද? ඔයාලට ඔයාලගාව තියෙන තව නම්බර් එකකට WhatsApp account එකක් හදාගන්න ඕනේද? ඉතින් මං අද ඔයාලට මේ කියන්න යන්නේ මෙහෙම වීඩියෝ එකෙන් කොහොමද ඔයාලා තියෙන WhatsApp එකට අමතරව ඔයාගේ තව නම්බර් එකකින් WhatsApp එකක් හදාගන්න ආකාරය. ඉතින් ඔයාලට මේ GB WhatsApp කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ GB WhatsApp එක ඔයාලට ගන්නව නම් ඔයාලට Google එකේ සර්ච් කරන්න වෙනවා GB WhatsApp කියලා. ඉතින් GB WhatsApp කියලා සර්ච් කරලා මෙන්න මේ සයිට් එකට ඇවිල්ලා ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ GB WhatsApp කියන එක ඔයාලට පට්ට ෆීචර්ස් ටිකක් දෙනවා. ඉතින් මේකේ ඔයාලගේ කන්ටැක්ට් එකේ ඉන්න කන්ටැක්ට් ලිස්ට් එකේ ඉන්න ඔන්ලයින් ඉන්න කට්ටියකින් නම් වටනවා ඉස්සරහින්. පොප් අප් වෙලා වගේ නම් ටික වටනවා ඩිස්ප්ලේ වෙනවා. ඉතින් ඔයාලට දැනගන්න පුළුවන් ඔයාගේ කන්ටැක්ට් ලිස්ට් එකේ ඉන්න කට්ටියගේ ඒ වෙලාවේ ඔන්ලයින් ඉන්න කට්ටිය කවුද කියලා. ඒ වගේම කවුරු හරි ස්ටෝරි එකක් ඇඩ් කරලා තියෙනවා නම් WhatsApp එකට ඉමේජ් එකක් හරි වීඩියෝ එකක් හරි ඒක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවකුත් මේ GB WhatsApp එකෙන් තියෙනවා. අනිත් එක මේකේ ගොඩාක් ෆීචර්ස් තියෙනවා. අනික මේකේ තීම් එක ජාති ගොඩාක් තියෙනවා. ඔයාලට ඒක පාවිච්චි කළාම ඔයාලට ඒ ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මේ GB WhatsApp එක ඇරෙන්න ඔයාලට වෙන තව account එකක් හදාගන්න විදිහක් තමයි ආයෙ කියන්නේ. ඉතින් මේ multiplayer account කියලා තියෙන app එකක්. මේ app එක ඔයාලට ගන්නව නම් ඔයාලා Google Play Store වලට ගිහිල්ලා multiplayer account කියලා ගහපු ගමන් ඔයාලට මේ app එක දැක ගන්න පුළුවන්. ඔයාලට මේ දැක ගන්න පුළුවන් මේ app එක. ඉතින් මේ app එක මෙහෙම install කරලා ෆෝන් එකේ තියෙද්දි අපිට ඒකට ගිහිල්ලා අපිට මේ add button එක click කරලා අපිට WhatsApp account ඕනේ තරම් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ තැන මේ WhatsApp add වෙනවා. ඉතින් WhatsApp account ඉතින් මේකෙනුත් අපිට WhatsApp account හදාගන්න පුළුවන්. ඒ වගේම WhatsApp කරන්න දැන් අපි ගාව තියෙන මේ Messenger, Facebook ඒ වගේ තියෙන app වලටත් අපිට තව හදාගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා පාවිච්චි කරන account එකට අමතරව වෙනම අලුතෙන් app එකක් මෙතනින් හදාගන්න පුළුවන්. ඉතින් ඒක ඇත්තටම ඔයාලට ආසි. හරිම ලේසි ඒ වගේම. ඉතින් මේක ක්ලික් කරලා තමයි ඔයාලට එකට ලොග් වෙන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මම මේ වගේ Facebook ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම Facebook එකක් මෙහෙම ක්ලික් කරලා Facebook එකට යන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මේ වගේ දේවල් දැනගන්න අපි subscribe කරලා තියාගන්න. එහෙනම් ඔයාලට සුබම සුබ දවසක්.